ක්ෂණවල අයිබෝන් කියලා පිළිගන්න ස්පෙෂල් බර්ත්ඩේ ප්‍රෙඩික්ට් channel එකට. අදත් ඔයාලා ඉදලා ඉන්නේ අපේ YouTube channel එකෙන් අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද ගේමින් logo එකක් create කරගන්නේ කියලා. ඔයා Free Fire play කරනවා නම්, PUBG play කරනවා නම්, එහෙම නැත්නම් ඔයා Clash of Clans ඒ වගේ Mobile Legends ඒ වගේ ඕනම game එකක් play කරනවා නම් ඔයාගේ client එකට නැත්නම් ඔයාගේ profile එකට ගේමින් logo එකක් ඔයා import කරන්න ගොඩක් ආසාවෙන් ඇති. ඒත් ඔයාට ගේමින් ලෝග එකක් හරියටම ක්‍රියේට් කරගන්න ඒ වගේම වෙබ්සයිට් එකෙන් අපි ඩවුන්ලෝඩ් කරලා වෙබ්සයිට් එකෙන් ක්‍රියේට් කරා ගොඩක් ෆෝමැට්ස් නැහැ. ගොඩක් ඔයා දැකලා ඇති වෙන එකේ තියෙන එක එක කලර්ස් වලින් තියෙන එක එක රූප තියෙන ඒ රූප වලින් උඹලට හදාගන්න බැරි වෙනවා. ඉතින් මේකට විසඳුමක් තමයි මම මේ වීඩියෝ එක ගේන්නේ ඉතින්. ඉතින් ඔයා ලේසියෙන් පුළුවන් ඇත්තටම මේ කිව්වා ඔයාට ගේමින් ලෝගෝ එකක් ක්‍රියේට් කරන්න මේක ඇත්තටම අදාහ ගන්න බැරි මෙච්චර ගේමින් ලෝගෝ මේ තියෙනවා කියලා ගේමින් ලෝගෝ මගේ 3000 ගානට වැඩි තියෙනවා. ඔයාලට මේ හැම ගේමින් ලෝගෝ එකක්ම try කරලා ඔයාලට ලස්සන ගේමින් ලෝගෝ එකක් ලේසියෙන්ම දාන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න සම්පූර්ණ වීඩියෝ එක view එකක් කරන්න. ඉතින් ඔයා තාමත් ඒ වීඩියෝ එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඊට හැපි තියෙන bell icon එක click කරන්න. ඒ වගේම share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අද වීඩියෝ එක කියලා බලමු ලේසියෙන්ම කොහොමද ගේමින් ලෝගෝ එකක් හදාගන්නේ කියලා. මේක ඩවුන්ලෝඩ් කරන්න බලමු. Google Play Store හරි Apple App Store හරි ගිහිල්ලා එහම search bar එකේ search කරන්න eSports logo maker කියලා. එහෙම eSport logo maker කියලා. එතකොට ඔයාලට පේනවා ඉතින් මෙතන පළවෙනිටම තියෙන logo eSport maker කියන එකට ඔයා ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේක තමයි අපේ application එක පේන්නේ. මේ application එක තමයි මේ gaming logo create කරන එක කරන්නේ. ඉතින් ඔයාලට මෙතන pictures වගේකුත් පේනවා. ඉතින් මම install button එක ඔබලා මේ විදිහට logo esport maker කියන app එක install කරන්න. මම description එකේ link එක දාලා තියන්නම්. ඔයාලට ඒකිනුත් ගිහිල්ලා කෙලින්ම මේක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක download කරාට පස්සේ මේ විදිහට open කරවට අපිට මේ විදිහට තමයි මුලින්ම open කරාම පේන්නේ. ඉතින් මේ විදිහට open කරලා මම මෙතන allow කියන button එක ඔබන්න. ඒ වගේ file වලට allow ගන්නද කියලා අහන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා create templates කියලා. එන්නේ ඒකවා create එක ඔබලා මේ විදිහට එන්න. ඒතර ඔයාලට මේ විදිහට පේන ඇති පල්ලෙහාට ගොඩාක් තියෙන ගේමින් ලෝගෝ. මම මෙතන තමයි කිව්වේ ගේමින් ලෝගෝ 3000 ගණනක් තියෙනවා. මම ඔයාලට පෙන්නන්න මේ පේනවාද ඔයාලට ගේමින් ලෝගෝ නැති වෙන්න තියෙනවා. ඉතින් ඔයාලට මේ කැමති ගේමින් ලෝගෝ එකක් ඔයාලට තෝරගෙන ඔයාලට ඕන විදිහට මේක හදා ගන්න පුළුවන්. මම උඩට ගියොත් ඔයාලට පේන්නේ නැති හිමින් ගියත් ගොඩක් තියෙන ගේමින් ලෝගෝ. ඉතින් ඔයාලට මෙතනින් කැමති ලෝගෝ එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ගේමින් ලෝගෝ එකක් තෝරගන්න මේ හරියෙන් දැන් මෙන්න මේක තෝරගත්ත කියමුකෝ. හරි මේක තෝරගත්තා. ඊට පස්සේ අපිට මේ මැදින් ක්ලික් කරලා මේක තනින් තැනට යවන්න පුළුවන්. මම තව ගේමින් ලෝගෝ එකක් තෝරගන්න. මෙන්න මේ ලෝගෝ එකක් තෝරගන්න. දැන් ඔයාලට පේනවා ඇති මේකත් අපිට තනින් තැනට යන්න. හැබැයි මේ පිටිපස්ස ලෝගෝ මට ඕනේ නැහැ. මම ඒක කැන්සල් බටන් එකට ක්ලික් කරලා ඩිලීට් කරගන්න. රයිට් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ පික්චර් එකක අයිකන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරාම ඔයාලට ගේමින් ලෝගෝ එකක් ඔයා වෙබ් එකකින් ගත්තයක් වුණත් ඔයාගේ මීඩියා වලින් ඔයාලට මේකට එක්ස්පෝර්ට් කරන්න පුළුවන්. හරිද? මම මේ ගේමින් ලෝගෝ පොඩ්ඩක් ලොකු කරගන්න. මේ අයිනේ වරහන්දෙන් අල්ලලා මේක ලොකු කරගන්නවා මේ size එකට. ඊට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන setting කියලා තියෙනවා. අන්න එතනට ගියාම අපිට මේකට වෙනම overlay එකක් දාන්න පුළුවන්. color overlay එකක්. මේ විදිහට මම සුදු පාටම තියාගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන gradient නැතුව මෙන්න මේකෙත් තෝරලා පාටක් දෙන්න පුළුවන්. ඔයාලට කැමති පාටක්. ඒ වගේ මේ එහා පැත්තේ තියෙන බාර් එකෙන් ඒකේ කොච්චර opacity එකක් තියෙනවද කියලා ඔයාලට select කරන්න පුළුවන්. right ඒ නිසා අපි මේ විදිහට gaming logo එක මෙතනින් create කරගෙන අපි මේ text එක උඩ click කරාම type your text එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට text එකක් දෙනවා මගේ පසියා කියලා. හරි. ඒ නිසා අපි මේ text එක පේන ඇති ඔයාලට කළු පාටින් තියෙන්නේ. මම මේක මේ text එක gaming logo එක ඇතුළට import කරොත් මට මේක සුදු පාට කරගන්නත් ඕනේ. ඒ වගේම මේ ටෙක්ස්ට් එකේ මට ෆොන්ට් එක මාරු කරගන්නත් ඕනේ. ඉතින් මම මෙන්න මෙතන ටෙක්ස්ට් එක දුන්නාට පස්සේ ෆොන්ට් එකක් ඕපන් වෙනවා. අන්න ඒ ෆොන්ට් එකෙන් මම මේ විදිහට ෆොන්ට් එකක් තෝරලා දෙනවා. මෙතන ෆොන්ට්ස් ගොඩක් තියෙනවා. ඔයාලට කැමති ෆොන්ට් එකක් තෝරගන්න පුළුවන්. මම මේ විදිහට එක ෆොන්ට් එකක් තෝරගන්නවා. රයිට් මේ ෆොන්ට් එක පොඩ්ඩක් හොඳයි. නියන් ටෙක් පැත්තට බර ෆොන්ට් එකක්. ඊට පස්සේ මේ ෆොන්ට් එකට ඔයාලට කලර් එකක් දෙන්න පුළුවන්. මෙන්න මේ කලර් කියන එක බොක්ස් එකට ක්ලික් කරාම යටින් පේනවා ඇති ඔයාලට කලර් එකක් දෙන්නත් පුළුවන්. එතන gradient colors වගේකුත් තියෙනවා. ඉතින් ඔයාලට මේ gradient colors දෙන්න පුළුවන්. color pickup එකක් කරලා
එතනින් කලර් එකක් දෙන්නත් පුළුවන්. right ඊට පස්සේ මේ shadow එකට ගියාම ඔයාලට පේනවා ඇති මේ shadow එකක් තියෙනවා අයිනෙන් කියන්නේ අපේ xy කියන ප්‍රස්ථාරක වගේ මේක ගත්තොත් මෙන්න මේ xy කියන දෙපැත්තෙන් අපේ shadow එක අපිට ලොකු පොඩි මහත එක කරගන්න පුළුවන් මෙන්න මෙතනින්. right ඉතින් මේ විදිහට තමයි අපි මේ shadow එකත් create කරලා මේ එතන තියෙනවා gradient කියලාත් එකක් තියෙනවා. මේ shadow එකත් අපිට colors මාරු කරගන්න පුළුවන් ඕන පාට. මේ gradient එකට ගියාම gradient එකත් අපිට පාට දෙකක් දෙන්න පුළුවන් ඇතුළට සහ එළියට කියන පාට දෙකක්. මෙන්න මෙතන ඔයා try කරලා බලන්න ලස්සන පාටක් ලස්සන නමක් හදාගන්න කැමති පාටක් ඔයා try කරලා ලස්සනට මේක හදාගන්න පුළුවන්. right ඉතින් අපි මෙතන තව පොඩ්ඩක් එහාට යමු. මෙන්න මෙතන ආයේ shadow එකේ මම පොඩ්ඩක් මේ පාට පේනවා ඇති shadow එකේ මේ radius කියන එකේදී shadow එකේ දුර වෙනස් වෙනවා. ඔයාලට පේන්නේ මම ලං කරලා පෙන්නන්න. අන්න පේනවා ඇති දුර වෙනස් කරගන්න පුළුවන් මට වට ඒක එතනදි කියලා දෙන්න බැරිනවා. right ඊට පස්සේ අපි මෙන්න මේ stroke එකට ගියොත් stroke එක කියන්නේ එළියේ වටේ දාර කියන එක. ඉතින් මේ දාරේ පාටත් වෙනස් කරගන්න පුළුවන් ඔයාලට මේ විදිහට. ඔයාලට කැමති පාටක් ඒ වගේම radius එකෙන් ඒකේ size එකත් ඔයාලට මාරු ගන්න පුළුවන් ගොඩක් තද වෙන්නද නැත්නම් හීනයටද කියලා. right ඊට පස්සේ බලමු මෙන්න මේ letter spacing කියන එක. letter spacing එක ගොඩක් වැදගත් වෙනවා letters අතර space එකට. කියන්නේ මේ අකුරු දෙක අතර space එක. අන්න මේ විදිහට මම තියා ගන්නවා. එතකොට පොඩ්ඩක් නෑ විහිදිලා වගේ තියෙනවා මේ logo ඇතුලේ අකුරු. මේ logo එකේ text එකේ opacity එක අපිට අඩු කරන්න පුළුවන්. මේ විදිහට opacity එක තියලා තවපොඩ ලොකු කරගෙන logo එක මෙන්න මෙතන text එකත් ගන්නවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට මම ඒක center කරගන්නවා. right අපි මේ විදිහට හදාගන්න. ඊට පස්සේ අපිට මේ උඩින් bar එකේ තියෙන graphics කියලා. මේක තමයි ගොඩක් වැදගත් වෙන්නේ ඔයාලට පිටිපස්සට graphic එකක් දානවා නම්. ඒ කියන්නේ ඔය ගේමින් logo එකක් දාලා channel එකක් හදනවා නම් ඔයාලට මේ පිටිපස්ස තියෙන graphic එක ගොඩක් වැදගත් වෙනවා. සමහර මේ ඔයා website වලින් හදුවට මේ graphic හම්බ වෙන්නේ නැහැ. නමුත් මේක නම් graphic අපිට නැති වෙන්නම තියෙන ඔයාලට ඕන graphic එකක් තෝරලා ලස්සනට හදාගන්න පුළුවන්. අන්නේ graphic එකටම අදාළ ගේමින් logo එකක් තෝරගත්තොත් ගොඩක් හොඳයි. එතකොට පොඩි ලස්සනක් තියෙනවා. මේ විදිහට ඔයාලට වෙනම කස්ටම් කරලත් ගන්න පුළුවන්. ඉතින් පොඩ්ඩක් ඔයා හොයලා බලලා මෙතනින් තෝරගන්න ඕනේ. ඔයා දාලා තියෙන logo එකට ගානට set වෙන graphic එකක් හදාගන්න. දැන් මේකේම set වෙන්නේ නැහැ. එළියෙන් පේන නැති ඔයාලට එළියට පැනලා තියෙන. එතකොට ඒක කැත වෙනවා. ඉතින් ලස්සනට හදාගන්න ඔයගොල්ලෝ try එකක් දෙන්න. ඉතින් මෙන්න මෙතන තව පල්ලෙහා තියෙනවා මේ backgrounds ද මන් දන්නේ මට පේන්නේ නැහැ. අන්න මේ colors කියලා එකක් තියෙනවා. මේ colors එකේදී ඔයාලට මේ background එකට පාටක් දෙන්න පුළුවන්. මේ එතන effect එකක් තියෙනවා. මෙතන අපිට මේ එක නිකන් gradient වගේ පින්තූර දෙන්න පුළුවන්. අන්න එතනින් opacity එක අඩු කරගන්න පුළුවන්. මේ විදිහට opacity එක වැඩි අඩු කරගන්නත් පුළුවන්. එතනත් පොඩ්ඩක් තිනවා try කරලා බලන්න මේ gaming logo create කරන එකේදී ඔයාලට ලස්සනට gaming logo එක මෙතනින් create කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මෙතනත් මේ අපි දාගත්ත graphic එකකට color එකක් දෙන්න පුළුවන් වෙන්න මෙතනින්. ඊළඟ ඒකෙත් අපිට opacity එක අඩු වැඩි කරගන්න පුළුවන් මේ විදිහට. හරි ඊට පස්සේ මේ අයින gallery එකෙන් ඔයාලට gallery එකෙන් උනත් මෙතනට පිටිපස්සට photo එකක් යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන මේ කොනේම තියෙනවා remove background කියලා. අන්න ඒකෙදි ඔයාලට මේක png format එකට save කරගන්න පුළුවන්. ඊට පස්සේ මම save button එක කළාට පස්සේ ඔයාලට මෙතන යනවා jpg ද png ද කියලා. ඉතින් මම මෙතන දැන්ට jpg තෝරගන්නම්. එතකොට මට සුදු background එකේ තමයි set වෙන්නේ. ඔයා png තෝරගත්තොත් ඔයාලට කළු background එක set වෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට logo එකක් create කරලා ඔයාගේ ගේමින් channel එකකට import කරගන්න පුළුවන්. ඉතාලම ලස්සනට මේ ගේමින් logo එක හදාගන්නත් පුළුවන්. ඉතින් තවත් වැදගත් දෙයක් කියනවා මෙන්න මෙතන wallpaper කියලා ඇති. අන්නේ wallpaper එකේදී ඔයා දැන්ට internet access කරලා තියෙනවා නම් ඔයාලට මෙතන ඒගොල්ලෝ create කරලා තියෙන wallpapers හොයාගන්න පුළුවන්. ඒ වගේම මේ save button එකට ඔයාම ගියාම ඔයාලට පේනවා ඉතින් ඔයා දැනට create කරලා තියෙන එක save වෙලා තියෙනවත් කියලා. ඉතින් right ඉතින් අදට පාඩම ඉවරයි. ඉතින් ඔයා මේකෙන් මොනවද ඉගෙන ගත්තා නම් මොනවද දෙයක් දැනගත්තා නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම ඊට හැබැයි තියෙන bell icon එක click කරන්න. ඒ වගේම අපිට comment එකකුත් දාලා යන්න ලොබ වෙන්න එපා.
ඉතින් අදර විඩියෙන් සමුගන්න මම පසදුකාවින්ද අලුත් තවත් විඩිය ගෙන මේ SL Pro TV YouTube චැනල ඉතින් අනිවාරෙන් අපේ සබස්ක්‍රයිබ් කරනත් අමතක් කරන්න එපා. ඔගොල්ල හැමෝටම සුබ දවසක්.